සුබ දවසක් ඔයාලා හැමෝටම. ජපන් ජාතිකයින් බිත්තර සාදන රසවත් ආකාරයක් මම අද ඔයාලත් එක්ක බෙදා ගන්න හිතුවා. මේකට කියන්නේ තමගොයකි කියලා. ජපන් භාෂාවෙන් තමගෝ කියන්නේ බිත්තරවලට. මෙම ආකාරයට හදාගෙන උදේ ආහාරයට අනිකුත් ආහාර වේල සඳහා ලන්ච් බොක්ස් එකට දාන්නත් රසවත් ආකාරයට තමගොයකි පිළියෙල කරගන්න බොහෝ විදි තියෙනවා. අද මම ඉදිරිපත් කරන්නේ එක ක්‍රමයක්. මෙය සාදා ගන්න අවශ්‍ය වෙන්නේ බිත්තර 3ක්, මිරින් තේ හැඳි භාගයක්, සෝයා සෝස් තේ හැඳි භාගයක්, ලුණු කුඩු තේ හැඳි භාගයක්. මුලින්ම බිත්තර 3 භාජනයකට දාගන්න. ඉන්පස්සේ කපාගත් ලුණු හෝ ලීක්ස් කොළ ටික භාජනයට එකතු කරන්න. එයටම මිරින් තේ හැඳි භාගයක් එකතු කරන්න. ජපානයේ බොහෝ ආහාර සාදාගද්දි මිරින් භාවිතා කරනවා. එය ආහාරවල රසය වැඩි කරගන්න උදව් වෙනවා. ඒ එක්කම සෝයා සෝස් තේ හැඳි භාගයත් එයටම එකතු කරන්න. ඉන් පස්සේ හොඳට මෙය බීට් කරගන්න ඕනේ. තමගොයකි බිත්තරය සාදා ගන්න මම පාවිච්චි කරනවා තමගොයකි පෑන් එක. මෙය කොටු හැඩති පෑන් එකක්. ඔයාලට කොටු හැඩති පෑන් එකක් නැත්තම් රවුම් සෝස් පෑන් එකක මේ බිත්තරය හදා ගන්නත් පුළුවන්. ඔයාලා කැමති තෙල් වර්ගයක් පාවිච්චි කරන්න. එළවලු තෙල් හරි ඔලිව් ඔයිල් හරි. ඉන්පස්සේ බිත්තර මිශ්‍රණයෙන් 3න් 1ක කොටසක් පෑන් එකට දා ගන්න ඕනේ. මද ගින්දරේ මුලින්ම බිත්තරය බැද ගන්න. ගොඩාක් ගින්දර වැඩි කරන්න එපා. වායු බුබුලු තියෙනවා නම් ඒ වායු බුබුලු ඉවත් කරලා බිත්තරය රැප් කරගන්න ආකාරයට 3න් 1ක කොටසක් මුලින්ම නවා ගන්න ඕනේ. දැන් පළවෙනි කොටස අපි රැප් කරගත්තා. එය සෝස් පෑන් එකේ ඉස්සරහට කරලා නැවතත් තෙල් ස්වල්පයක් පෑන් එකේ ගාලා බිත්තර මිශ්‍රණයේ දෙවනි කොටස සෝස් පෑන් එකට දාන්න. ඔයාලට පේනවා දැන් දෙවෙනි කොටස සෝස් පෑන් එකට එක් කරපුවාම පළවෙනියටම අපි රැප් කරගත්ත බිත්තර කොටසට දෙවෙනි කොටස එක් කරගන්න ඕනේ. ඉන් පස්සේ එයත් රැප් කරගන්න පුළුවන්. නැවතත් පෙර පරිදිම ඒ රැප් කරගත්ත කොටස පෑන් එකේ ඉස්සරහට කරලා තුන්වෙනි මිශ්‍රණය සෝස් පෑන් එකට එකතු කරගන්න. පෙර විදිහටම එයත් මදගින්දරේ බැදෙන්න අරින්න. ඉන් පස්සේ අපිට පුළුවන් පෙර ආකාරයටම එම කොටසත් දෙවනියට රැප් කරගත්ත බිත්තර කොටසත් සමගම රැප් කරගන්න. වායු බුබුලු තියෙනවා නම් ඒවා ඉවත් කරන්න අමතක කරන්න එපා. පරිස්සමින් තුන්වෙනි යට දාපු මිශ්‍රණයට දෙවනි කොටස එක් කරලා රැප් කරගන්න ඕනේ. දැන් ඔයාලට පුළුවන් රසවත් තමගොයකි එකක් රස බලන්න. ඕනම කෑම වෙලාවක් සඳහා ඉතා ඉක්මනින්ම මේ ආකාරයට බිත්තර සාදා ගන්න පුළුවන්. තමගොයකි හදන තවත් ක්‍රම තියෙනවා. මම ඉදිරියේදී ඒවා ඔයාලට හදලා පෙන්නන්නම්. ඉතින් ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් මගේ YouTube channel එක subscribe කරලා මේ වීඩියෝ එකට like කරලා
ඔයාලගේ යාළුවොත් එක්ක ෂෙයා කරන්න අමතක කරන්න එපා. ආයෙත් අලුත් වීඩියෝ එකකින් ලබන සතියේ හම්බෙමු.